ආ නිවුටා. නෝ නෝ මාකට් යනවා වගේ. හ්ම්. උඹ හම්බෙච්ච එක හොඳයි. උඹට තියෙනවා ගුඩ් නිවුස් එකක් කියන්න. ගුඩ් නිවුස් එක? හ්ම්. ඒ මොකද්ද? හරි හරි හවස හම්බෙමුකෝ. නෑ නෑ මේ අනේ මේ ගුඩ් නිවුස් එක නම් කියලා යන්නකෝ. සමීරට දැන් හොඳයි බං. හොඳයි? සමීරට දැන් හොඳටම හොඳයි බං. හොඳටම හොඳයි කියන්නේ? හ්ම් හොඳටම හොඳයි කියන්නේ ඉතින් සනීපයි. දැන් මේක මැනේජින් කාරයා දන්නවද? නෑ නෑ නෑ. මිනිහා ඊයේ දවල් 2ට විතර වැලිගම ගියා. එතකොට එන්නේ? සමීරට සාන්ති කර්මයක් කරන්න යනවනේ බං. මං හිතන්නේ ඒකට ලැහැත්ති වෙන්න ගිහින්. අනිද්දා උදේ එනවා කියලා කිව්වා සමීරා වැලිගම එක්කන් යන්න. එතකොට කළුවා? ඌ ඉතින් මැනේජින් කාරයාගේ වලිගෙනේ බං ඌත් ගියා. ඒ කියන්නේ මේ වෙලාවේ ගෙදර ඉන්නේ මංගලිකයි සමීරයි විතරයි බං. එහෙනම් දැන් මං ඒ පැත්තට යන්නද? දැන් සමීරට සනීපයිනේ බං. උඹ සමීරවත් අරගෙන කොහේ හරි පලයන්. අපි කියන්නම් ඇහුවොත් එimhe සමීරා නිකන් පිස්සුවෙන් වගේ කොහේ ගියද දන්නේ නෑ කියනවා. හරි මං එහෙනම් ගෙදරට ගිහලා වෙන ඇඳුමක් දාගෙන එන්න ටක් ගාලා. හ්ම් හ්ම්. මං ටක් ගාලා මේ හෝටල් එකට මාළු ටික දාලා රෙජිස්ට්‍රාර් කන්තරුව ගාවට එන්න. උඹ ගෙදර ගිහිල්ලා සමීරාව ලෑස්ති කරගෙන එතෙන්ට වරෙන්. එතකොට නෝන් මහම එන්නෙත් ඔය විදිහටමද? හරි හරි ඉතින් මම නෙමෙයිනේ මං කසාද බඳින්නේ උඹනේ. ඒ වුණාට ඉතින් අපි බැඳලා එකට ඉඳන් ෆොටෝ එකක් ගන්න එපා. හරි හරි බං උඹ ඉස්සල්ලා ගිහිල්ලා කසාද කරගනින්කෝ. මං ටක් ගාලා මාළු ටික දාලා ගෙදරට ගිහිල්ලා සූට් එකක් දාන්න එන්න. ඈ. ඊට පස්සේ අපි ස්ටුඩියෝ එකට ගිහිල්ලා ලස්සනට ෆොටෝ එකක් හරි ගහලා හොඳ හෝටල් එකකින් කාලා ඈ. හරි හරි එහෙනම් මං යනවා. ඉක්මනට එන්න හොඳේ. බොන්නේ එහෙම නෑ. හරි හරි බැරි ඈ.